ඈතින් එනකොටම ඇහෙන මේ අමුතුම සද්දේ මොකක්ද? ඔව්, ඒ තමයි ලෝකේ තියෙන ජනප්‍රියම සුපර් බයික් එකක් වෙන Yamaha YZF R1 එකේ හඬ. බයික් වලට ආදරය කරන ඕනෑම කෙනෙක්ගේ හීනයක් තමයි මේ R1 කියන්නේ. අද අපි කතා කරමු ඇයි මේ බයික් එක ලෝකෙ පුරාම මෙච්චර ජනප්‍රිය වෙලා තියෙන්නේ කියලා. මේකේ තියෙන්නේ 998cc inline 4 cylinder එන්ජිමක්. හැබැයි මේක අනිත් 1000cc bike වගේ නෙවෙයි. මේකේ තියෙන cross plane crankshaft CP4 තාක්ෂණය නිසා තමයි අර අපි මුලින් අහපු අද්විතීය V4 සද්දෙ වගේ හඬක් මේකෙන් එන්නේ. මේ මැෂින් එකෙන් අශ්ව බල 200ක පමණ දැවැන්ත බලයක් උත්පාදනය කරනවා. මේක නිකම්ම පාරේ පදින්න හදපු බයික් එකකට වඩා Yamaha M1 MotoGP track එකෙන් කෙලින්ම මහ පාරට ගෙනාපු රේසින් මැෂින් එකක් කිව්වොත් නිවැරදි. R1 එක කියන්නේ වේගය වගේම තාක්ෂණයේ උපරිමයක්. මේකේ මොලේ විදිහට ක්‍රියා කරන 6 axis IMU පද්ධතියක් තියෙනවා. ඒ කියන්නේ traction control, slide control, wheelie control සහ ක්වික් ෂිෆ්ටර් වගේ අති නවීන ආරක්ෂිත සහ රේසින් ෆීචර්ස් මේකට ඇතුළත්. බයික් එකේ පෙනුම ගත්තොත් ඒකේ තියෙන එයරෝඩයිනමික් ඩිසයින් එක සහ ඉස්සරහ තියෙන නපුරු පෙනුම නිසා පාරේ යන ඕනෑම කෙනෙක්ගේ ඇස් මේ බයික් එකට ඇදෙනවා. ඉතින් වේගයටයි තාක්ෂණයටයි ලස්සනටයි උපරිමයෙන්ම ආදරය කරන කෙනෙක්ට Yamaha R1 කියන්නේ සුපිරිම තේරීමක්. ඔයාගේ ඩ්‍රීම් බයික් එක R1 නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා ආසම සුපර් බයික් එක මොකක්ද කියලා පල්ලෙහායින් කොමෙන්ට් කරන්න. තවත් මේ වගේ බයික් වීඩියෝ බලන්න අපේ පේජ් එක ෆොලෝ කරන්න.